ඔන්න මේ මාසෙත් අපේ කිව් අවේ එක සුපුරුදු පරිදි යනවා. ඉතින් ඒ ගැන චුට්ටි මතක් කිරීමක් කරන්න තමයි අද මේ වීඩියෝ එක අරගෙන එන්නේ. මාසේ දවස් 15කට ආසන්න කාලයක් ගෙවිලා තියෙන වෙලාවක මාර්තු මාසෙට වෙන කිව් අවේ එක අපි දෙන්න තීරණය කරලා තියෙනවා. ඔයගොල්ලෝ දැනටමත් හැමෝම දන්නවා. බ්‍රිස්ටෝ කොකිස් අච්චුවක් තමයි දෙන්නේ. අවුරුදු කාලේ නිසා අවුරුදු සීසන් එකේ ඔයගොල්ලන්ගේ කෑම මේසයට කොකිස් ටිකක් හදාගන්න. අපි මේක ෆ්‍රී දෙනවා. මං හිතන්නේ ඔයගොල්ලන්ට කරන්න තියෙන දේවල් ගිය ගමන වගේමයි, පෙබරවාරි කිව් අවේ එකේ වගේමයි. ඔයගොල්ලන්ට තියෙන්නේ අපේ Facebook, YouTube, TikTok කියන ප්ලැට්ෆෝම් තුන ලයික් කරලා ෆලෝ කරන්න. ඊට පස්සේ මේ තියෙන අපේ ගිව් අවේ එකට අදාළ පෝස්ට් එක තව 5 දෙනෙකුට ටැග් කරන්න. ඒකම අපේ පේජ් එක ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රමාණයකට සජෙස්ට් කරලා පේජ් ෆලෝවර්ස්ලා වැඩි කරන්න සජෙස්ට් කරන්න. ඉතින් ඔන්න ඔය ස්ටෙප් තුන කවර් කරාට පස්සේ අපිට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න මෙන්න මේ ටික කරා කියලා. ඉතින් එතකොට ඔයාලට ගිව් අවේ එකට එන්රෝල් වෙන්න පුළුවන්. ඉතින් ගිය ගමනත් අපි මල්ටි ෆන්ක්ෂන් කුකර් එකක් දීලා ජයග්‍රාහකයෙක් තෝරගත්තා. මං හිතන්නේ මාළඹ ප්‍රදේශයේ ජයග්‍රාහිකාවක් ඇයට හිමි ඒ තෑග්ග ලබා ගත්තා. මේ මාසේ ඔයගොල්ලන්ට පුළුවන් මේ නන් ස්ටික් කොකිස් අච්චුව දිනා ගන්න. අපි මාර්තු 31 වෙනකම් මේ ගිව් අවේ එක යනවා. ඔයගොල්ලන්ට පුළුවන් උපරිමයෙන් මේකට සහභාගී වෙලා කොකිස් අච්චුව ජයග්‍රහණය කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම ගොඩක් වෙලාවට අපි ඔයගොල්ලන්ගෙන් ඉල්ලීමක් කරන්න ඕනේ. අපි ගිව් අවේ එකේ ජයග්‍රාහකයා තෝරගන්නේ මේ තියෙන මූලික සුදුසුකම් සම්පූර්ණ වෙච්ච අයගෙන් අහඹු ලෙස තෝරාගත්ත කෙනෙක්. මොකද ඔයගොල්ලෝ කොච්චර මොනවා දේවත් අපිට ඉන්බොක්ස් කරලා එව්වත් අපිට ඔයාව තෝරගන්නවා මෙයාව තෝරගන්නවා කියලා අපිට ඒක පොරොන්දු වෙන්න සහ අපිට මේ තෝරා ගැනීමක් අපිට කරන්න බෑ. අපිත් මොකද මේකේ සුදුසුකම් තියෙන අයගෙන් එක් අයෙක් අහඹු ලෙස තමයි තෝරාගන්නේ. ඉතින් මං හිතන්නේ ඔයාට ජයග්‍රහණය කරන්න තියෙන හැකියාව වැඩි වෙනවා. ඔයාගේ ඒකේ ෆලෝවර්ස්ලා ප්‍රමාණය වැඩි කරලා තියෙනවා නම් නැත්තම් මේකේ පෝස්ට් ටික සජෙස්ට් කරලා තියෙනවා නම් අමතර දේවලුත් අපි මේකට බලන ගමන්ම අපි ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ ගිව් අවේ එකට එකතු වෙන්න කියලා. ඉතින් වීඩියෝ එක අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලනවා.